විශේෂයෙන්ම ණය ප්‍රතිව්‍යුහගත කිරීමේදී අපිට සිද්ධ වෙලා තිබුණේ ඉතාමත්ම අමාරු තීන්දුව තීරණයක් ගන්න. ඔබතුමන්ලා දන්නවා පහුගිය අවුරුද්දේදී උද්දමනය 80%කට ගියා. උද්දමනය 80%කට ගියා කියන්නේ ඔබ සතුව රුපියල් මිලියන 2ක් තියෙනවා නම් ඔබේ රුපියල් මිලියන 2 වටිනාකම රුපියල් මිලියන 1.2ක් බවට පත් වෙන එක. ඒක වළක්වා ගන්නට ඕන අපි. ඒක වළක්වා ගැනීම ඉතා වැදගත්. ගිය අවුරුද්ද අපි පාර්ලිමේන්තුවේදී අපි ඉල්ලුවා අපිට උදව් කරන්න වෙනිසුලාවක් නොවි ලෙබනනයක් නොවි ආරක්ෂා කරගන්න කියලා. ඒක විපක්ෂ නායකතුමා පාර්ලිමේන්තුවේ ඇමතලා මම කතා කරන නැගිටලා කිව්වා වෙන්න දෙයක් නැහැ දැම්ම වෙලා ඉවරයි කියලා කිව්වා. එතකොට වෙනිසුලාව මේ අවුරුද්දේ උද්දමනය 485යි. මේ ලැබනනේ වෙනිසුලාවේ උද්දමනය 285යි. ලංකාවේ උද්දමනය 12යි. ඒක දැන් අපි 8කට 7කට ලබන මාසෙ වෙනකොට බහි. ඒකට මේක සම්පූර්ණයෙන්ම වැරදි කළමනාකරණයක් අපි එක වළක්වගෙන තියෙනවා. අපිට කාටවත් නෑ කියන්න බෑ. වෙනිසුලාවේ කියන්නේ පැයකට තව දුරටත් මේ ලැබනනේ පැය කීයක් ලයිට් කපනවද කියලා කියන්නේ නෑ. පැය කීයද ලයිට් දෙන්නේ කියලා තමයි කියන්නේ. පැය 3යි 4යි. ඒ තත්ත්වයෙන් අපි සම්පූර්ණයෙන්ම මේ රටව මුදවාගෙන තිබෙනවා. ඒක නැවත නැවත මම ආයෙ කියන්නට ඕනේ නෑ. නමුත් ඊළඟ අදියරට පළවෙනි වතාව තමයි ඔබතුමන්ලට මතක ඇති එවකට මේ අපි අලුත් මහ බැංකුව අධිපතිතුමා පත් කරාම එතුමා කිව්වා මේ ආර්ථිකය බ්‍රේක් නැතුව පල්ලෙහාට ගමන් කරමින් යන්නේ. ඔක නවත්ත ගන්න ඕන. නවත්තගෙන තමයි නැත්තම් පල්ලෙහාට ගිහිල්ලා වැටෙනවා කෑලි වලට කුඩු පට්ටම් වෙලා යනවා කඩා ගන්න බෑ හදා ගන්න බැරි විදියට. ඒ හින්දා මුලින්ම අපිට උනේ ආර්ථිකය ස්ථායීකරණය කරන්න. ස්ටැබිලයිස් කරන්න. ඊට පස්සේ අපේ ඒ අවශ්‍ය රිෆෝම් ටික කරන්න. තුන්වෙනි ඒකෙන් පස්සේ තුන්වන අදියර හැටියට තමයි සංවර්ධනය හා ග්‍රෝත් එක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මම හිතනවා අපි ඒක සාර්ථකව කරලා තියෙනවා කියන එක ඔබතුමාට පේනවා ඇති. ඒකෙන් අදහස් කරන්නේ අපිට ප්‍රශ්න මොකුත් නැහැ. ඔක්කොම ඉවරයි කියලා. නෑ. තාමත් දීර්ඝ අපහසු ගමනක් අපි ආරම්භ කරලා තියෙනවා. යම් ප්‍රමාණයක මොඩරේට් සක්සස් එකක් අපි ලබලා තියෙනවා. නමුත් අපිට යන්න තියෙන ගමන ඉතාමත්ම දුරයි. හැබැයි අපිට ඒ ගමන යන්නම වෙනවා. කවුරු ආණ්ඩු කරත් කවුරු බලයේ හිටියත් ඒ ගමන ගිය නැත්තම් අපි බෙල්ල කැඩෙන්න ආයෙ වැටෙනවා. ඒක තමයි ඇත්ත කතාව. හින්දා අපි විශාල වශයෙන් පරිවර්තන රාශියක් සිදු කරලා තියෙනවා. වියදම මත පාදක වූ ගාස්තු හඳුන්වලා දීලා තියෙනවා. ඉලෙක්ට්‍රිසිටි වලට, ගෑස් වලට, පෙට්‍රල් වලට, ඉන්ධන වලට. අද පේනවා වැඩි වුණොත් වැඩි වෙනවා ජාත්‍යන්තර මාකට් එකේ අඩු වුණොත් අඩු වෙනවා. නැත්තම් මොනවද කරන්නේ? ලංකාවේ අපි සුබසාධනව ගෙනවයි කියලා ගිහිල්ලා මහ බැංකුව හරහා අච්චු ගහනවා. අච්චු ගැහුවම මොනවද වෙන්නේ? ඇමරිකානු ඩොලර් 200ට තිබුණු රුපියල ඇමරිකානු ඩොලරයකට 370කට යනවා. උද්දමනය යනවා 80කට. ඔබ සතුව මුදල් තියෙනවා ලක්ෂ 2ක්. වටිනාකම ඔබ දන්නේම නැතුව 1,20,000කට වැහෙනවා. ඉතින් උද්දමනය පාලනය කර ගැනීම තමයි අපේ සම්පූර්ණ පළවෙනි අදියර. අපි අක සාර්ථකව කරගෙන තියෙනවා කියන එක අපිට පේනවා. ඊළඟ අදියරට යනකොට අපේ ණය සස්ටේනබල් නෑ කියන එක. ඒ කියන්නේ අපිට ණය ගෙවා ගන්න බෑ කියන තත්වයට රේටින් ඒජන්සිස් තීරණය කරේ. IMF එක තීරණය කරේ 2020 දී. එතකොට අපිට දැනගන්න එක මහ ලොකු දෙයක් නෙවෙයි. ඔබ සතුව තියෙනවා නම් ඔබට ඔබේ ආදායම මෙච්චරයි කියලා හිතනවා නම් ඔබට වියදම මෙච්චරයි කියලා හිතනවා නම් ඔබ මෙච්චර ප්‍රමාණයක් ණය ගෙවන්න ඕනේ කියලා කියනවා නම් ඕන මිනිසෙකුට කියන්න පුළුවන් ලබන අවුරුද්දේ ඔබ ණය ගෙවා ගන්න බැරි වෙයි කියලා. ඒක රේටින් ඒජන්සිස් සහ IMF එක දිගින් දිගටම අපිට කිව්වා. අවාසනාවකට වගේ අපිට ඒක තේරුන්නේ නැහැ. දැන් පස්ස බල්ල වැඩක් නැහැ. ඉදිරිය දිහා බලන්නට ඕන. නමුත් එක්තරා අවස්ථාවකදී අපි දැනගන්න අවශ්‍ය වෙලා තිබුණා. 2022 අප්‍රේල් මාසේ 12 වෙනිදා අපි තීරණය කරා තවදුරටත් ණය ගෙවන්න නැහැ කියලා. ඒක තීරණය කරේ අපිට ණය ගෙවන්න බෑ. 17 වෙනිදා අප්‍රේල් මාසේ අපිට ගෙවන්න තිබුණා ඇමරිකානු ඩොලර් මිලියන 203ක්. අපි සතුව භාණ්ඩාගාරයේ තිබුණේ ඇමරිකානු ඩොලර් 20යි. කොහොමද ගෙවන්නේ? ඒ අතරතුර තිබුණේ සිංහල අවුරුදු නිවාඩු කාලය. ඒකට අපිට choice දෙකක් තිබුණා. එකක් තමයි එදාට ගෙවිලා නොගෙව ඉන්න එක. ඒකට කියනවා hard default එකක් කියලා. ඒක අතිශයම භයානක තත්ත්වයක්. ඒ කියන්නේ අපි දන්නෙත් නෑ මුකුත් නෑ ගිහිල්ලා ගෙවන්න ඕන දවසට ගෙවන්නේ නෑ. දෙවෙනි එක orderly default එකක් කියන්නේ එක. orderly default එකක් කියන්නේ අපි පණිවිඩයක් දෙනවා. අපිට ගෙවන්න අවශ්‍යයි. නමුත් ගෙවා ගන්න ශක්තියක් නෑ. ගෙවා ගන්න ශක්තියක් තියෙන ලැබෙන තුරු අපිට මේක අපිට උදව් කරන්න මේක ප්‍රතිව්‍යුහගත කරන්න කියන එක. ඒක තමයි අපි කරේ.
දැන් ගෙවා ගන්න ශක්තියක් ගන්න නම් අපේ සම්පූර්ණ ණය කළමනාකරණය කරගන්නට ඕන. ඒකට ඉංග්‍රීසියෙන් කියනවා debt sustainability analysis එකක්. ඒ කියන්නේ ණය ගෙවීමේ ප්‍රතිව්‍යුහගතකරණයක් කරනවා. ඒ කරාම ජාත්‍යන්තර වශයෙන් එකකින් අපි බලාපොරොත්තු වන ඉලක්ක තුනක් තියෙනවා. දැනට දල ජාතික නිෂ්පාදනයෙන් 128ක් දල ජාතික නිෂ්පාදනයෙන් 128ක් අපි ණය වෙලා තියෙනවා. කිසිම රටකට ඉදිරියට යන්න බෑ. ඒක අඩු කරගන්නට ඕනේ තව ඉදිරි අවුරුදු 2032 වනකොට 95%කට දල ජාතික නිෂ්පාදනය. මේක ආදායමෙන් නෙවෙයි. දල ජාතික නිෂ්පාදනය සමස්ත ජාතියම නිෂ්පාදනයෙන් 95%කට අඩු කරගන්නට. අපිට අවුරුද්දකට ණය ගෙවන්නයි පොලිය ගෙවන්නයි ඉතුරු දේවල් කරන්නයි දැනට අපිට අලුතින් අපිට ලැබෙන ආදායමට අමතරව එළියෙන් එන්නට ඕන දල ජාතික නිෂ්පාදනයේ ප්‍රතිශතයක් හැටියට 31ක් විතර. කොහෙන්ද ගන්නෙ? නැවත ණය ගන්න වෙනවා. ඒක අඩු කරගන්නට ඕන පාලනය කළ හැකි 13.5කට. විදේශ විනිමයෙන් ගෙවන ණය දැනට අපිට 10ක් විතර අපේ දල ජාතික නිෂ්පාදනයෙන් ගෙවන්නට ඕන. ඒක අඩු කරගන්න ඕන 4.5කට. මේ ඉලක්ක සපුර ගන්න තමයි අවසාන වශයෙන් මේ ඉලක්ක සපුර ගන්න කොහෙන් හරි නඩු ටික ණය ටික අඩු කරගන්න ඕනේ, කපා ගන්නට ඕන. අපිට ලැබෙන ආදායමෙන් මේක ගෙවා ගන්න පුළුවන් තත්ත්වයකට යන්නට ඕන. ඒක කරන්නට නම් විදේශ ණය හා දේශීය ණය දෙකම අපි ප්‍රතිව්‍යුහගත කරන්න සිද්ධ වෙනවා. විදේශ ණය තුන් ගොල්ලක් ඉන්නවා. එකක් තමයි IMF එක, World Bank එක, ආසියානු බැංකුව වගේ ආයතන ඔවුන්ගේ විදේශ ණය අපිට ප්‍රතිව්‍යුහගත කරන්න බෑ. ඒකට හේතුව දීර්ඝ කාලීන ණය දීලා තියෙන්නේ, අඩු පොලියට දීලා තියෙන්නේ. ලෝකේ කොහෙවත් ඔවුන්ගේ ණය කපා හරින්නේ නැහැ. මොකද ඔවුන් ණය දුන්නේ නැත්නම් කවුරුත් ණය දෙන්නේ නැහැ. දෙවෙනි කට්ටිය තමයි පිට රටවල් බයිලැටරල් ඉන්දියාව, ජපානය, පැරිස් ක්ලබ් එක, චීනය වගේ රටවල් එක්ක. ඔවුන්ක් අපි සාකච්ඡා කරගෙන යනවා ඔවුන්ගේ ණය කොහොමද ප්‍රතිව්‍යුහගත කරන්න කියලා. තුන්වන කට්ටිය තමයි අපිට ඉතාමත්ම වැදගත් බොන්ඩ් හෝල්ඩර්ස්ලා. ඒ කියන්නේ කොමර්ෂල් පේපර්ස් මත විවිධ රටවල් වල ඉන්න අය අධික පොලියට අපි ණය ගත්ත අය. ඒකට හේතුවකුත් තියෙනවා. 1997 දී ශ්‍රී ලංකාව අඩු ආදායම් රටක් හැටියට ඉඳලා මැදි ආදායම් රටක් බවට පත් වුණා. ඒ පත් වෙනවත් එක්කම අඩු පොලියට ණය ලැබෙන එක අපිට නවතිනවා. එතකොට අපිට අඩු පොලියට ණය ගන්න අමාරු වෙනවා. අපේ සංවර්ධනය සඳහා කොහෙන් හරි ණය ලබා ගන්න වෙනවා. අඩු පොලියට ණය නැතිකොට අපි වැඩි පොලියට ණය අරන් තියෙනවා. ඒ හින්දා තමයි මේ මහ විශාල ණය බර අප මත පැටවිලා තියෙන්නේ. ඉතින් එතකොට විදේශිකය කියලා තියෙනවා දල ජාතික නිෂ්පාදනයෙන් කොටසක් හැටියට අවුරුද්දකට 2.6ක අඩුවක් කරන්න ඔවුන් දායක වෙනවයි කියලා. ඒ දායක වෙන ක්‍රම කීපයක් තියෙනවා. මුළු මුදලෙන් ප්‍රමාණයක් කපන්න පුළුවන්. ගෙවන්න තියෙන කාල පරිච්ඡේදය වැඩි දියුණු කරලා දෙන්න පුළුවන්. ගෙවන්න ඕන පොලි අනුපාතය අඩු කරන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් කියනවා reduction of the capital, reduction of the coupon and reprofiling the maturity period. ඔය තුන සිද්ධ වෙනවා. ඒ 2.6ක්. ලංකාවේ එතකොට උන් කියනවා ඔබත් මේකට දායක වෙන්නට ඕන. මොකද ගෙවන්න පුළුවන් තැනකට ඕගොල්ලෝ රට ගෙනෙන්නට ඕනේ. නැත්නම් ආයෙ ගිහිල්ලා ඕගොල්ලෝ එකතු වුණාට වැඩක් නැහැ. නැවත වතාවක් ගිහිල්ලා නැවතත් ඔබ ණය පැහැර හරිනවා. පහුගිය අවුරුදු 10 තුල ණය ප්‍රතිව්‍යුහගත කරන්නට ලක් කරපු රටවල් වලින් නැවත ණය ගෙවන්න පටන් අරගෙන රටවල් 60ක් ආයේ ඩිෆෝල්ට් එකට ගිහිල්ලා තියෙනවා. ඒ ආයේ ඩිෆෝල්ට් එකට නොයන තත්වයකට අපි රටපත් කරගන්නට ඕන අපේ ආර්ථිකය ගොඩනගා ගන්න නම්. එහෙමනම් දේශීය වශයෙන් අපිට සිද්ධ වෙනවා ණය 1.6කින් කපා හරින්න අවුරුද්දකට. දල ජාතික නිෂ්පාදනයෙන් කොටසක් හැටියට. ඒකෙන් 1.1ක ප්‍රමාණයක් මහ බැංකුව විසින් බාරගෙන තිබෙනවා. ඉතුරු 0.5 කොයින්ද හොයාගන්නේ? අපිට තුන් ගොල්ලක් ඉන්නවා. පළවෙනි එක බැංකු ටික, දෙවෙනි එක බොන්ඩ් හෝල්ඩර්ස්ලා ටික. ඔවුන්ගේ 9ක් නෙවෙයි, ඒක වැරදි. 0.9ක් තාම කොඩි ප්‍රමාණයක් තියෙනවා ඔවුන්ගේ ලෝකලි. තුන්වෙනි කොටස තමයි EPF ඇතුළු පෙන්ෂන් ෆන්ඩ්ස් ටික. එතකොට බැංකු වලින් ඔබ දන්නවා පහුගිය කාලය තුල කොවිඩ් තුල උන්ට මොරටෝරියම් එකක් තිබුණා ණය කර ගැනීම වළක්වා ගැනීම සඳහා අඩු පොලි අනුපාතයක. දෙවන එන්න උන් 50ක් විතර ණය මේ ඔවුන්ගේ ආදායමෙන් 50ක් විතර ආදායම් බදු හැටියට රජයට ගෙවනවා. තුන්වෙනි එක ඔවුන්ගේ අපි කියනවා
මේ non performing loans. ඒ කියන්නේ බොල් ණයම නෙවෙයි. නමුත් මේ වෙනකොට ගෙවීම් නතර කරලා තියෙන ණය අනුපාතය 7 ඉඳලා 13.2ක් විතර වෙනකන් වැඩි වෙලා තියෙනවා. හතරවෙනි එක ඔවුන් සතුව තිබෙන foreign currency වලින් යම් ප්‍රමාණයක් ප්‍රතිවර්ණගත කිරීමට ලක්වීමේ හැකියාව තියෙනවා. මේ සියල්ල තුල ඔබ දන්නවා 2010-11 වර්ෂයේදී එක ප්‍රයිවට් ෆයිනෑන්ස් කම්පනියක් වන ගෝල්ඩන් කී එක කඩා වැටීමෙන් ලංකාවේ ආර්ථිකයට සිද්ධ වෙච්ච හානිය. එනතන් අපේ විශාලම වගකීම තමයි බැංකු පද්ධතිය මේකෙන් නොවැටි ආරක්ෂා කර ගැනීම. තැන්පතු විතරක් තියෙනවා මිලියන 570ක්. සෝරි 57ක්. මිලියන 22ක ජනතාවගෙන් තැන්පතු තියෙනවා මිලියන 57ක්. සමහර අයට තැන්පතු එක දෙකට වැඩිය තියෙනවා. හැමෝම එක දන්නවා. ඉතින් ඒ ටික කොහොමද අපි ආරක්ෂා කරගන්නේ? ඒ හින්දා අපි බැංකුව ටච් නොකරේ ඒක ආරක්ෂා කරගන්න. ඒ හින්දා තමයි මිනිස්සු කෑ ගැහුවේ. බැංකුව කඩා වැටේ. සමහර පොලිම් වල හිටියා කඩා වැටෙනම ඒගොල්ලෝ හිතුවා බැංකුව කඩා වැටේ ගඩොල් කෑලි අහුලගෙන යන්න. නේද? මේ දැන් ඉර බැංකුව කඩා ගන්න නැතුව තමයි අපි බේරගත්තේ. ඒක තමයි වැදගත්. ඊළඟ එක මොකක්ද? අපි ඇහුවා ඒ හේතු ටික තමයි කිව්වේ අපිට ඒ බැංකු ටික ආරක්ෂා කරන්න ඕනේ කියන එක. මේ දේශපාලඥයෝ හදපු එකක් නෙවෙයි. මේ සම්පූර්ණ ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ඉලක්කම් ටික හැදුවේ බණ්ඩාගාරයයි මහ බැංකුවයි අපේ ජාත්‍යන්තර මූල්‍ය උපදේශකයන් වූ එකතු වෙලා අවම හානිය වෙන ආකාරයට කොහොමත් යම් ප්‍රමාණයක හානියක් සිද්ධ වෙනවා. එතකොට අපි ඇහුවා ප්‍රයිවට් බන්ඩ් හෝල්ඩර්ස්ලව මේකෙන් ඇයි ගත්තේ නැත්තේ කියලා. එතකොට උන් කිව්වේ ගිය අවුරුද්දේ අපේ ආදායම වැඩි කරගන්නකොට ආදායම් බදු වැඩි කරා. 24%ක තිබුණ ආදායම් බදු 36 දක්වා වැඩි කරා. කෝපරේට් ටැක්සස් 15%ට තිබුණු කෝපරේට් ටැක්සස් සමහර අයගේ 30%ක් බවට පත් කරා. හැබැයි EPF එක ටැක්ස් එකක් හැටියට ගෙවන්නේ 14%යි. එතකොට උන්ට යම් වාසියක් එතන තියෙනවා. එම නිසා අපිට තියෙන අමාරු choices වලින් දුෂ්කර තේරීම් වලින් මේ තෝරීම අරගත්තේ අවම හානිය වන ආකාරයට කියන එක තමයි ඒ නිලධාරී මණ්ඩලය අපිට ඉදිරිපත් කරපු ඒ වාර්තාවල සඳහන් වෙන්නේ. ඒක හරි. ඔවුන්ගෙන් අය කරගන්නේ 14%ක්. අපි දැක්ක පාර්ලිමේන්තුවේදී තර්ක කීපයක් ගෙනාවා මේ වර්ෂය වෙනකොට 13.5ක ඉතුරුයක් මේ EPF එකට ලැබෙනවා. ඒ අනුව කල්පනා කරලා බලලා 2038 වෙනකන් ගණන් බැලුවොත් මෙච්චර ප්‍රමාණයක පාඩුවක් වෙනවා කියලා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි අර්ථ නිරූපණයක්. ඇයි අපි එහෙම කියන්නේ? පහුගිය අවුරුද්දේ ලංකාවේ ඉතිහාසයේ වැඩියෙන්ම පොලී ගෙවපු අවුරුද්ද. ඒක ඉතිහාසයේ 30ක් 34ක් විතර වෙනකන් ගියා මේ ට්‍රෙෂරි බිල්ස් හා බොන්ඩ්ස්. බැංකු පොලිය ගියා 30කට විතර. අද වෙනකොට අවුරුද්දක ට්‍රෙෂරි බිල්ස් අඩු වෙලා තියෙනවා 16කට. බැංකු පොලිය අපි හිතන විදියට ශීඝ්‍රයෙන් අඩු වෙලා තියෙනවා 29 ඉඳලා 16 17 විතර වෙනකන්. ඒකත් අඩු වෙනවා 12ට 11 විතර වෙනකොට මේ අවුරුද්ද අවසාන වෙනකොට. එතකොට ගිය අවුරුද්දේ තිබෙන එක උපකල්පනය කරගෙන ඒ පූර්ව නිගමනයේ උඩ මේ ප්‍රමාණය තව අවුරුදු 15කට සිද්ධ වෙනවයි කියලා කවුරු හරි පූර්වකථනය කරලා ගණන් හදලා කියනවා නම් ඒක සම්පූර්ණ වැරදි. ඇත්ත වශයෙන්ම අපි කල්පනා කරලා බැලුවම ලැබිලා තියෙන්නේ මේ අවුරුද්දේ 10.6ක ප්‍රමාණය. එතකොට මහ බැංකුවෙන් කියලා තියෙනවා EPF එක තුල තැන්පත් කරුවන්ට ලැබෙන ප්‍රමාණය පෞද්ගලික අවුරුදු 5 තුල බැලුවම දල වශයෙන් 9.5යි 10යි අතර 9ටත් ගිහිල්ලා තියෙනවා. දල වශයෙන් බැලුවොත් 9.4ක්. ඒක අවම වශයෙන් 9.1කට සීමා කරගන්නවා කියන එක කියලා තියෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ ඇත්ත වශයෙන්ම ගිනුම් හිමියාට ලැබෙන පාඩුව 9.4 ලැබෙන එක 9.1කට සීමා වෙන එක විතරයි. මම දකිනවා ඒක තව හොඳ පැත්තක්. මේ අවුරුද්දේ අවුරුද්ද විතරක් අරගෙන බැලුවම මේ අවුරුද්ද විතරක් අරන් බැලුවම යම් ප්‍රමාණයකට වැඩිවීමක් ලාභයක් ලබන්නට ඇති. නමුත් ලබන අවුරුද්ද වෙනකොට මේ සම්පූර්ණ රේට්ස් අඩු වෙනකොට ඒකෙන් ලැබෙන ආදායම ඊට වඩා හුඟක් අඩු වෙන්න ඉඩ තියෙනවා. 30ට ගිය එක දැන් 16 වෙලා තියෙනවා නම් 12කට 9කට 8කට යන්නත් ඉඩ තියෙනවා. එතකොට මහ බැංකුවෙන් කියනවා මොනවා වුණත් ලබන අවුරුදු 3ට 12ක් මේ සඳහා EPF එකට ලබා දෙනවා. ඊළඟ අවුරුදු 3ට
9 ගානේ PF එකට ලබා දෙනවා. ඊට පස්සේ උපකල්පන කරන්න දෙයක් නැහැ. ඒ අවස්ථාවේ තිබෙන මාකට් කන්ඩිෂන් අනුව උන්ට ඒ කියන්නේ ඒ අවස්ථාවේ තියෙන වෙළඳපොළ අගය අනුව උන්ට ඉන්වෙස්ට් කරලා ලබා ගන්න පුළුවන් කියන එක. එහෙනම් මේක තුල තමයි මේ සිදුවීම සිද්ධ වෙලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම ණයක් ප්‍රතිව්‍යුහගත කරනකොට යම් ප්‍රමාණයකට යම් කොටසකට හානියක් සිද්ධ වෙනවා. මේ හානිය අවම කර ගැනීම තමයි බලාපොරොත්තුව. ණය ප්‍රතිව්‍යුහගත නොකරොත් වෙන්න පුළුවන් තියෙන හානිය තමයි අපි කල්පනා කරලා බලන්න ඕන. එකක් තමයි දිගින් දිගටම අපි බංකොලොත් භාවයේ ඉන්නවා. එතකොට සීරියස් ඉන්වෙස්ට්මන්ට් මොකක්වත් අතරට එන්නේ නැහැ. ඒ හින්දා අපිට සංවර්ධනයකට යන්න බැරි වෙනවා. එක. දෙවෙනි එක උද්දමනය පාලනය කරගන්න බැරි වෙනවා. උද්දමනය අහස උසට යනවා. ඔබේ ගිණුමේ තියෙන මුදල් ප්‍රමාණය ඒ පිළිම තියෙයි. හැබැයි වටිනාකම අඩු වෙලා තියෙයි. ගිය අවුරුද්ද සිද්ධ වුණා වගේ. තුන්වෙනි එක තමයි යම් කිසි විදියකින් අපි ඉංග්‍රීසියෙන් කියනවා run on the bank. බැංකුවේ තිබෙන සල්ලි මිනිස් තැන්පත්කරුවෝ බලහත්කාරයෙන් එළියට අරගෙන බැංකු වැටෙන්න පටන් ගත්තොත් ඔබ දන්නවා සිද්ධ වෙච්ච දේවල්. ඔබ දැක්කා ගිය අවුරුද්දේ මිනිස්සු කඩාගෙන යනවා බැංකු වලට මේ ලැබෙනනේ. තමන්ගේ සල්ලි දෙන්න කියලා. දෙයියන්ගේ පිටෙන් අපේ රටේ කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඕන සියලු දෙනාගේම මුදල් ඉතාමත්ම සුරක්ෂිතයි. ඔබ දන්නවා මම ඊයේ දැක්කා බිංගුමාල් මහත්මයා ස්ටෑන්ඩඩ් චාර්ටර්ඩ් එකේ CEO. එතුමා ආණ්ඩුවට පක්ෂව කතා කරන කෙනෙක් නෙවෙයි. ඉතාමත්ම හොඳ බුද්ධිමත් බැංකුකරුවෙක් සහ ඉන්ඩිපෙන්ඩන්ට් කරුණු දක්වන්න පුද්ගලයෙක් ස්වාධීනව. එතුමා කියනවා ශ්‍රී ලංකාවේ බැංකු ශාස්ත්‍රය ඉතාමත්ම ශක්තිමත් කියලා. ඒක වැදගත් අපිට ඉදිරියට යන්නට. එම නිසා මම හිතනවා අපිට මේ අවස්ථාවේදී තියෙන අසීරු ඉලක්ක වලින් අමාරු ඉලක්ක වලින් අමාරු තේරීම් වලින් අවමහානියක් වන තේරීම අපි අරන් තියෙනවා. මේ තේරීම ඉතා වැදගත්. මොකද අපි බංකොලොත් භාවයෙන් එළියට එන්නට ඕන. උද්දමනය පාලනය කරගන්නට ඕන. බැංකු පොලි අඩු කරගන්නට ඕන. වර්ධනය සඳහා යන්නට ඕන ලබන අවුරුද්ද වෙනකොට. විදේශික ආයෝජකයන් ගෙන්වා ගැනීම සඳහා අවශ්‍ය පසුබිම සලස් කරන්නට ඕන කියන එක මම හිතනවා මේ පණිවිඩය ඔයගොල්ලන්ට දෙයි කියලා. මොකද හුඟක් අය බලාපොරොත්තු උනේ මේක කඩා වැටෙනකම්. බැංකු ටික මේව කරනකම්. ඒක අපි පාලනය කරගත්තම මොන හරි එකක් හොයාගෙන ඒකටත් බනිනවා. හැබැයි ජාත්‍යන්තරව ඊට වඩා විශාල වෙනස් පණිවිඩයක් තමයි හැමෝම දෙන්නේ. මම චීනයට ගිහිල්ලා ආවමත් සියලු දෙනාම මම කියවන්නම්. I will just read before I conclude my briefing. May June 30 වෙනිදා Bloomberg පත්තරේ ලංකාව ගැන කියන දේ. As Pakistan finally secured a long-sought interim deal with the International Monetary Fund, neighboring Sri Lanka is seen to be on its way to steadier grounds after $3 billion IMF bailout in March. Tough fiscal and monetary policies have steered Sri Lanka past its worst independent crisis that saw the economy come to a virtual standstill as the nation defaulted on its debt last year. It made a breakthrough this week in reaching debt sustainability, a key step to unlocking more funds that will ramp up foreign reserves and enable it to stock up on the essential such as goods, food and fuel. Bloomberg එකෙන් කියනවා ශ්‍රී ලංකාව ඉතාමත්ම අසීරු ආර්ථික අර්බුදයෙන් මිදිලා ස්ටෙඩියර් ග්‍රවුන්ඩ්ස් ඊට වඩා ස්ථාවර ගමනක් ආරම්භ කරලා තියෙනවා. මේ ණය ප්‍රතිව්‍යුහගත කරගත්තොත් ඔවුන්ට පුළුවන් වෙනවා විදේශ ආයෝජකයන් ගෙන්වාගෙන වර්ධනයක් කරා යන්න කියලා. ඉතින් මේ නිකන් කියන අය නෙවෙයි. මම හිතනවා මේ රටේ සියලුම දේශපාලඥයන්ගේ හානි සියලු දෙනාගේම මේ වෙලාව වෙනකොට වගකීම විය යුත්තේ එකතු වෙලා ජනතාවට කොන්ෆිඩන්ස් එකක් දෙනවක මිසක ඉදිරියට යනකොට කකුලෙන් අදිනක නෙවෙයි කියන එක. මොකද කාට කරන්නත් රටක් තියෙන්නට ඕන. ආර්ථිකය ආරක්ෂා කරගන්නට ඕන. ආර්ථිකය කඩා බිඳ වැටුනොත් කාටත් වෙන මොළෝ දෙයක් කරන්න හම්බ වෙන්නේ නැහැ. ගිය අවුරුද්දේ දැක්ක දේ අපි දැක්කා. නිසා බොහොම ස්තුතියි.
தேசிய கடன் மறுசீரமைப்பு சம்பந்தமா இப்போ ஃபுல்லாக தெளிவுபடுத்தியிருந்தீங்க. ஜனாதிபதி சொல்லியிருக்கிறாரு செப்டம்பருக்குள்ள சர்வதேச கடன் மறுசீரமைப்பு சம்பந்தமான பேச்சுவார்த்தைகளையும் நிறைவு செய்யணும்னு சொல்லி. இப்போ இந்தியா ஜப்பான் வந்து நமக்கு சாதகமான சிக்னல் காட்டியிருக்கிறாங்க. சைனா வந்து இன்னுமே வந்து சரியான ரெஸ்பான்ஸ் பண்ணலை. இது சம்பந்தமான நிலவரம் எப்படி இருக்கு? சைனாவிலும் பற்றியும் எங்களுக்கு பெரிய ஒரு நம்பிக்கை ஒன்று இருக்குது. நான் சைனாவுக்கு போய்த்து வந்தேன். சைனாவில் நான் ஃபாரின் மினிஸ்டரை ஃபைனான்ஸ் மினிஸ்டரை எக்ஸிம் பேங்க் சேர்மனை மீட் பண்ணணும். அவங்க சொல்கிற மாதிரிக்கு அவங்க அந்த பொது பிளாட்ஃபார்முக்கு வர மாட்டாங்க. ஆனால் பைலேட்ரலி அவங்க எங்களுக்கு சப்போர்ட் பண்ணுவாங்க. நாங்கள் வெரி கான்ஃபிடென்ட் அவங்களும் எங்களுக்கு டெட் ரீஸ்ட்ரக்சருக்கு ஹெல்ப் பண்ணுவாங்க. Minister, has the government or the central bank done an assessment on, now you spoke about inflation coming down so there won't be any negative returns. At the same time, have you all done any assessment on rupee depreciation? Now the government is not paying any foreign loans, so we have the dollars. Yes. So once you start the external debt repayment, there's going to be a pressure on the rupee. Yeah. There's going to be depreciation. So how confident are you in telling the people that you will be getting a positive return? Yeah, I think that debt sustainability analysis is prepared by taking all these factors into consideration. That means during the next 10 years, how much of outflows it will be, how much inflows it would be, what would be the revenue, and what will be the payment. So all those are being taken into consideration, and only you prepare a debt sustainability analysis. So it is in that context that these assessments have been made. So that's what I told. 60% of the countries who have gone through a debt restructuring program and started paying, 60% had defaulted again. So our idea is make the last year's default as first and the last. So in order to do that only, that we had to do certain amount of restructuring both here in Sri Lankan and local debt also. The idea is that I do agree with you. When we slowly start paying, the rupee may slowly depreciate. We don't expect a depreciation what you told earlier, but in the meantime, it's a possibility. It has strengthened strongly, but it depends. If we get good investment into the country, if we had a bumper season of tourism in the country, I'm sure Sri Lankan rupee will probably remain at the same or even may strengthen further. Last week I was in China. I had a discussion with several very important conglomerates and big time investors. For example, China Harbour, they confirmed that they will invest further $1.2 billion dollars into the port city. And then I met Sinopac. They were very interested in establishing a refinery in the southern province. So there are possibilities. So it all depends on how we present it. If our reforms are going to be steadfast, if our reforms are kind of sustainable on the face of it, I'm sure we should be able to attract a lot of investment. If the investment comes in, if the tourism does well, if the remittance comes in, if the export work better, I think we should be able to manage this crisis better. Yeah, Mr. Minister. This is regarding Minister Dilu Mamunugama, who told Ceylon Today recently that port city developers, they would like to reduce their tax holidays from 40 to 30. Is that true, and is it going to commence? I don't know actually. If Honorable Dilu Mamunugama told, that must be some sort of a. If he told, there must be some reason. I don't know. I can't comment on that. එමතුමා දැන් අපි දැක්ක ඔබතුමා සඳහන් කළා මේ රටේ දළදේශීය නිෂ්පාදිතයටත් වැඩි ප්‍රමාණයක් අපි ණය අරගෙන තියෙනවා ණය ගෙවන්න තියෙන කාරණාව. එතකොට අපිට තවමත් රට ඇතුලේ නිෂ්පාදනයක් නැහැ එහෙම ලොකු ප්‍රමාණي. එතකොට අපි මේ ණයත් ගෙවාගෙන මේ දළදේශීය නිෂ්පාදනය පවත්වාගෙන මේක අරගෙන යන්න කොච්චර කාලයක් අපිට යයිද දැනට රජයේ මොන වගේ වැඩපිළිවෙලක්ද අරගෙන තියෙන්නේ අපි නිෂ්පාදනය කරලා නිෂ්පාදනයක් අරගෙන ණයක් ගෙවන්න තරමට මොනවද දැන් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙන හොඳ ප්‍රශ්නයක්. අත වශයෙන්ම අපේ
එක්ස්පෝර්ට් අපනයනය 1994දී දළලාංචික නිෂ්පාදනයෙන් 31%යි. අද වෙනකොට ඒක 14.5කට බැහැලා තියෙනවා. ඉතින් අපි ඉදිරියට යන්නට ඒක වැඩි කරගන්නට ඕන. ඒ සඳහා තමයි අපි විවිධ දේවල් රාශියක් කරනවා. පළවෙනි එක තමයි අපි උත්සාහ කරනවා one stop shop එකක් හදලා ආයෝජකයන්ව දිරිමත් කරන්නට. ඒක ඉතා වැදගත් එකක්. දෙවෙනි එක අපි උත්සාහ කරනවා ඩිජිටලයිසේෂන් එක ඉතාමත්ම වේගයෙන් ගිහිල්ලා මේ අපි නිලධාරීවාදයේ හින්දා එක තැනකින් තව තැනකට යවනවා මේ ඉන්වෙස්ටර්ස්ලා එනකොට ඉන්වෙස්ට්මන්ට් සිද්ධ වෙන්නේ නැහැ. ඒක ඉතා වැදගත්. තුන්වෙනි එක රිනිවබල් එනර්ජි පුනර්ජීවන බලශක්තිය නිෂ්පාදනය කරලා බලශක්තිය සඳහා වියදම් කරන ප්‍රමාණය අඩු කරාම තමයි අපිට තරඟ කරන්න පුළුවන් මිලකට ඒ අවශ්‍ය ඉන්ධන ටික සපයලා දෙන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ විවිධ දේවල් රාශියක් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. නමුත් කෙටි කාලීනව මම හිතනවා බොහෝ විට නිෂ්පාදනයත් එක්කම සේවා ආර්ථිකයත් අපි දියුණු කරගන්නට ඕන. අපිට කරගන්නට පුළුවන් නම් හොඳ විදියට ටුවරිසම් එක මේ සංචාරක ව්‍යාපාරය දියුණු කරගන්න පුළුවන් වුණොත් ඒ හා සමානවම අපිට පුළුවන් වුණොත් පෝට් සිටිය සඳහා විශාල ප්‍රමාණයක් ආයෝජන ලබා ගැනීම සඳහා විවිධ ආයෝජකයන් විවිධ ශේෂ්ත්‍ර සඳහා ලංකාවට ගෙන්න ගන්න පුළුවන් වුණොත් ඒ හරහාත් යම් කිසි ප්‍රමාණයක වාසියක් අපිට ලබා ගන්නට පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. බත් දීර්ඝකාලීනව manufacturing economy එකක් export oriented manufacturing economy. ඒ කියන්නේ අපනයනය පාදක කරගත් නිෂ්පාදනය පාදක කරගත් ආර්ථිකයක් හදන්නට ඕන. ඒ සඳහා අවශ්‍ය වැඩපිළිවෙල පිළිබඳව අපිට යම් අවබෝධයක් තියෙනවා. ඒ පිළිබඳව අපි කටයුතු කරගෙන යනවායි කියන එක තමයි මට කියන්න තියෙන්නේ. Minister, on the bilateral debt, which is, I mean, I don't know what you can tell us about the bilateral debt, because if you take China accounts probably for about 52% of the bilateral debt. So where are we now in terms of negotiating with the bilateral lenders on restructuring? No, that figure is, I don't think is right. China accounts for 52% of the bilateral debt. No, bilateral. That's in the central bank's report to the creditors. China's bilateral loan threefold. One is directly from the Chinese government, other one is Exim Bank, other one is CDB, Chinese Development Bank. So basically Chinese, Paris Club, Indians and the Japan, we are negotiating with them. There is a common platform which has been introduced by Paris Club, India and Japan together. We are very grateful to them. We have extensive discussion with them, our officials as well as our financial advisors, Lazard, are engaged with them in the negotiations. China, though not a part of the platform, is taking part as an observer. So that means they know what exactly been discussed, what kind of relief that we will give it to the bilateral. We have very specifically told the President in his letters to all the bilateral creditors, all bilateral treatment will be comparable. That means no one will get anything better than the other. So it's understood that ultimately everybody has to agree the same kind of treatment everybody will get when it comes to bilateral debt. So our understanding and our belief is that we are talking to Chinese. We have had several rounds of discussion with them. I think our Secretary of the Treasury is also going, and when I was there last week, I met the Foreign Minister, Finance Minister, as well as the Exim Bank's chairman. We had initial discussions, not the nitty-gritties of that. We are very confident that Chinese will also help us in the restructuring process. I mean, from what you said, I mean, you're saying that 52% may not be correct. So is there some kind of reclassification on the Chinese debt? No, because part of it could be, if it is directly from the government, then it could be bilateral. But could there be some private project financing? Would you consider it separately? No, I think I'm subject to correction. I mean, I don't have the figures with me. If you are saying that it's 52%, I have no reason to the challenge it. But whatever it is, the bilateral credits will be considered in a comparable treatment. No one will be given a preferential treatment. That data is being now discussed and available in the domain of all the bilateral creditors. So we are very confident that all bilateral creditors will support us in the restructuring process. Yeah, Mr. I understand. I mean, you said the parameters are very clear on the bilateral debt. But what my question is, out of the Chinese loans,
would some of it be considered project loans? If it is a separate project loan, then perhaps it may not be treated on the same lines as a bilateral thing. So would there be that kind of nuanced restructuring? Of No, I don't think so, because we can't do anything in secrecy. Everything, the whole thing is available to all the bilateral creditors. So there is a common platform which is created by India, Paris Club, and Japan. So they are dealing with our negotiators. That data is available to the Chinese. So everything is on the table. Everyone knows what it is. Minister, you just, in your briefing, you just mentioned that there is an additional investment of 1.2 billion by China. Has this China been- Harbour Corporation. Yeah, China Harbour Corporation. Then has this been decided upon, and if so, into what areas will these funds go and over what period of time? No, that is an investment only to the port city, a further investment of 1.2 billion by the China Harbour Corporation, who are the promoters of the port city. Several projects they have identified. I mean, they committed that will take place immediately. Minister, can you explain what you said about that 2.5% GDP reduction? That is a GFN reduction that bilateral creditors agreed? Not bilateral. There are two major components of our debt, overall debt. One is foreign currency debt. Other one is local debt. The foreign currency debt, the way we have worked out, ultimate objective is now we need to have about 10% of our GDP for payment of the service of the foreign currency loan. The objective is by 2032 to bring it down to 4.5%. In order to do that, annually we need to get a reduction of about 2.6% of the GDP from the foreign component. Each year. Over a period of time. Every year you have to take that. That's right, 2.6% down. And another 1.6% down on the local debt optimization. Those are the parameters. So for the next 10 years. So just one clarification. The way I understand it, the 2027, 2032 average GFN is supposed to be 30, and not that 4.6 is supposed to be foreign. What are you telling that of the 4.6, 2.5 will be bilateral, or are you just saying the downward slope will be 2.5 in the years up from now to then? No. Basically, the idea is, in order to go to that ultimate objective of 4.5 in 2032, we need to have a reduction from the foreign currency debt, 2.6% of the GDP. It is yes, about 10%. Yeah. So then, if you carefully do it and successfully do it, by 2032, our service will come down to 95%. The entire debt burden will come down to 95% of the GDP. Our foreign loan services will be coming into 4.5, which is comfortable and we should be able to pay. That's the idea. Can you give us some information on the Treasury Secretary's visit? Give us some information on Treasury Secretary's visit to China. When will it happen and what will he be talking about? I don't know. I don't have specific information and the other details, but he's going to China. That I know. Minister, from Prasar Bharati, I want to continue with the previous question, wherein you mentioned that China is still participating as the observer in the common platform that is being touted by Japan, India, and France and the Paris Club. Now, on one end, if China is performing as an observer in that platform, and at the same time, if Sri Lanka is hoping to have an equitable and a comparable treatment among all bilateral creditors, Yes. how do you see that happen if China is still sitting only as an observer? No. Till the time it comes and joins, don't you think it's going to have that kind of a comparable and an equitable treatment being meted out to all the creditor nations? No, it's possible because ultimately you could have a group discussion from someone
and bilateral discussion with someone else who doesn't want to be the part of it. But ultimately, you probably go and join and converge into one ultimate results. So Chinese are not comfortable in getting into this common platform, but they are negotiating with us as bilaterally. Their government and our government are negotiating. That negotiations are taking place. Good thing is they know what is the negotiations and the parameters of the negotiations of the common platform. So there is nothing to reinvent the wheel for us. So the idea is give them also the same comparable treatment, but that in a bilateral basis. So they are not comfortable to coming into this for their own reason. That's okay with us, as long as finally they agree and come and give us the same relief what we want. No, but the question primarily would come back to this, that when China, who is along with Sri Lanka a very big investor and has been associating with Sri Lanka for quite some time, with that much amount of responsibility which China has, if it's not coming forward as a participant in this kind of a discussion? No, they are. You are not understood that. China is participating with us continuously on a bilateral basis. We right now, we have two separate line of negotiations taking place. One line is with the common platform. Other line is bilaterally with the Chinese. So we have no problem. We are continuing to talk to them. So Chinese have a reason to do that because they have fundamental differences between the multilateral players and all those things. We don't want to get caught with that. We are only interested in restructuring our debts. So either way finally comes and restructure, we will be happy. Does it mean that bilateral negotiation means giving them more investment? Is that what you mean? What does it mean? No. Bilateral, now we are talking about the debt restructuring. Debt restructuring, you can talk to countries individually, or you can talk to a country as a group. So what's happening is, for some countries we are talking as a group. Some countries like China, we are talking individually. But ultimately, ultimate results and the ultimate relief that we'll be getting should be the same. That's the idea. Is China the only country you are talking separately on this debt restructuring? As far as I'm aware of it, yes. I'm aware of it, yes. So how would you give, what's the assurance you will give to the rest of the bilateral? They have already given that assurance. No. What is the assurance you will give to the others that China won't be treated as separately, because it's a separate discussion, and also the concern is that China would demand some assets. No. It could be just speculation, but how the government will assure that it won't happen? Yeah, I think if you carefully go back for about 3 months, in March,